අද මම ඔබට කියන්නේ ජීවිතය වෙනස් කරන්න පුළුවන් ඉතා වැදගත් පණිවිඩයක්. ඔබ ගැන විශ්වාස කරන්න. බොහෝ වෙලාවට අපි නවතින්නේ හැකියාව නැති නිසා නෙවෙයි. අපි නවතින්නේ අපි ගැනම සැක කරන නිසායි. මට බෑ, මම මදි, මම අසාර්ථක වෙයි. මේ වචන ඔබේ සිහිනවල ලොකුම සතුරා. සාර්ථක මිනිසුන් ඉපදුනේ විශේෂ හැකියාවන් එක්ක නෙවෙයි. ඔවුන් වෙනස් වුණේ තමන් ගැන විශ්වාස කරපු නිසායි. අද ඔබ ඉන්න තැන ගැන වැදගත් නෑ. වැදගත් වෙන්නේ ඔබ යන්න තීරණය කරන තැන. දිනපතා පුංචි පියවරක් ගන්න. වැරදුනොත් නැවත උත්සාහ කරන්න. කවුරුත් ඔබව විශ්වාස නොකළත් ඔබ ඔබව අත්හරින්න එපා. ඔබේ අනාගතය ගොඩනගන්නේ අද ගන්න තීරණ. ඉතින් අදම ඔබටම පොරොන්දුවක් දෙන්න, මම මාව විශ්වාස කරනවා. ඒ එක තීරණය ඔබේ ජීවිතය සම්පූර්ණයෙන්ම වෙනස් කරන්න පුළුවන්..